ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි බීට්ස් ප්ලේ කරන්න පුළුවන් ඒ වුණාට රෝලින් ප්ලේ කරන්න බෑ. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත්. මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් 6/8 බීට් එකේ රෝලින් ප්ලේ කරන්න විදිය. රෝලින් කිහිපයකුත් කියලා දෙන්නම්. රෝලින් වලට අත හදා ගන්න විදිය. එක්සර්සයිස් ටිකකුත් කියලා දෙන්නම්. ඉතින් මම 6/8 බීට් එක ගැන කලින් කියලා දීලා දෙනවා. 6/8 බීට් එක ගැන මෙන්න මෙහෙමයි. හුරුවතින් ඔපන් එකයි, හුරුවතින් ටච් එකයි, හුරුවතින් රිම් ෂොට් එකයි. ඊට හුරුවතින් ඕපන් දෙක හුරු නැති අතින් රිම් ෂොට් එකයි. මම මේක කලින් කියලා දීලා තියෙනවා. ඉතින් හුරුවතින් කියන තමන්ට හුරුවත මමත් එක්ක හුරුව මම දවනත් එක්ක දවනත් මමත් දවනත් එක්කනේ අනිත් පැත්තට ප්ලේ කරන්න. ඒත් එක්කම ටෝන්ස් ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් පළවෙනි සැරේට නම් අපේ වීඩියෝස් බලන්නේ. ඔයාලා YouTube එකට ගිහලා බලන්න මම දාලා තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරමු කියලා වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ තියෙනවා ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන සරලව. අපේ YouTube එකේ නමත් ලයිට් බීට්. හොඳයි. ඉතින් අපි මුලින්ම බලමු 6/8 බීට් එකේ රෝලින් එක. ලේසි රෝලින් එක කෝන එකකට ප්ලේ කරන්න පුළුවන් එකක්. මෙන්න මෙහෙමයි එන්නේ. ඔමේ ස්ටෙප්ස් දෙකකින් කියලා දෙන්න. පළවෙනි ස්ටෙප් එකේ මෙහෙමයි. හුරුවතින් ටච් එකයි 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 හුරුවතින් ටච් එකයි. ටච් 6ක් මාරුවෙන් මාරුවට. දෙවෙනි ස්ටෙප් එකට මෙහෙමයි. හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් දෙකයි. දැන් මේ ස්ටෙප් දෙක වලට මේ විදිහට. හොඳයි. දැන් බීට් එකත් එක්ක ප්ලේ කරනවා. හොඳයි. ඊගාවට අපි ඒ රෝලින් එකම ඇඟිලි වලින් ප්ලේ කරන විදිහ බලමු. එතකොට ගොඩක් ලස්සනයි මෙන්න මෙහෙම එන්නේ. හොඳයි. මම මේකත් කියලා දෙන්නම්. මේකේ පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරු නැතිවද මෙහෙම තියන්න ඕනේ. ඇඟිලි තොර ලං කරලා ගිල්ලක් ඈත් කරලා. පළවෙනි ස්ටෙප් එක මේ විදිහට එන්නේ. හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි එතනටම තනි ඇඟිල්ලෙන් ටච් එකයි. තුන්වෙනි ස්ටෙප් එක හුරුවතින් ටච් එකයි හුරුවතින් ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් ස්ටෙප් තුන වලදී අන්තිම ස්ටෙප් එක හුරුවතින් ටච් එකයි හුරුවතින් තනි ඇඟිල්ලෙන් ටච් දෙකයි. දැන් මේ ස්ටෙප් ඔක්කොම අතසේ බීට් එකත් එක්ක නෙමෙයි. හොඳයි. ඉතින් මේ රෝලින් එක තමයි ගොඩක් වෙලාවට 6/8 එක ප්ලේ කරනකොට අපි ප්ලේ කරන්නේ. ඒත් එක්කම අපිට මේ විදිහේ රෝලින් එක ප්ලේ කරන්න පුළුවන්. හොඳයි. මේක එන්නේ මේ විදිහට. ස්ලෝ බැටරිස් කරන මෙන්න මේ විදිහට අපේ හුරුවතින් මෙහෙම තියන ඉරිතුර ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා. තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් දෙන ඇඟිලි තුනෙන් ටච් එකයි. අනේ ඇඟිලි ටච් එකයි හුරුවතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් ඔබ දිගටම ප්ලේ කරගෙන යන්න. ස්ලෝ ප්ලේ කරන්න මුලින්. ටිකක් වෙලා ගියරස අපිට මේකට ස්පීඩ් ප්ලේ කරන්න පුළුවන්. හොඳයි. දැන් මේකේ රෝලින් එක එන්නේ මේ කෑලි 4ක්. බීට් එකත් එක්ක මේ විදිහට